සුබ දවසක් හැමෝටම. මේ ඔයාලට පේන්නේ මොකක්ද? මේ තමයි කොළඹ විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨය. ඉතින් ඒ ලෙවල් වල ටෙක්නොලොජි වලින් ඒ ලෙවල් කරන ඔයාලට තියෙන්න ඕනි අනිවාර්ය හීනයක් තමයි මේක. ඒ ලෙවල් කරන කාලේ මටත් තිබ්බ ලස්සන හීනයක්. අද වෙනකොට මං ඒක හැබෑ කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ හීන හැබෑ කරගන්න ජෛව පද්ධති තාක්ෂණ වේදීන් විදිහට අපිට කරන්න පුළුවන් උදව්වක් ගැන තමයි මේ කියන්නේ. BST syllabus එක ගත්තාම 12 වසර විෂය නිර්දේශය තුල පාඩම් 11ක් ගැන අපිට කතා කරන්න තියෙනවා. අපි මේ පාඩම් 11 මොකද්ද කියලා නිකන් බැලුවොත් ජෛව පද්ධති සඳහා අවශ්‍ය කාලගුණික තත්ත්ව, පස පාඩම, බිම් මැනුම විභාගෙට විශාල ප්‍රශ්න ප්‍රමාණයක් එන පාඩමක්, ජල ප්‍රභව, ඒ වගේම ජලයේ ගුණාත්මක බව, වාණිජ මට්ටමින් ගුණාත්මක පැළ නිෂ්පාදනය, සත්ව පාලනයේ පාඩම, ආහාර පාඩමත් ඒ වගේම විභාගෙට විශාල කරුණු වෙන පාඩමක්. ඊට පස්සේ පසුපස් වුණු තාක්ෂණය, පාලිත තත්ත්වය යටතේ භෝග වගාව. මෙහෙම පාඩම් 11ක් ගැන කතා කරන්න තියෙනවා. ඉතින් මේ පාඩම් 11ටම අදාළව අපි ටියුට් සෙට් එකක් හදලා තියෙන්නේ. එතකොට විෂය නිර්දේශයට අදාළව ඕනි දේ විතරක් තියෙන හදලා තියෙන මේ ටියුට් සෙට් එක වෙන්නේ රුපියල් 3500ක් විතරයි. සාමාන්‍යයෙන් විෂය නිර්දේශයට අදාළව එක පාඩමක නිබන්ධනයක් රුපියල් 3500කට ගන්න බැරි, කොහෙන්වත් ගන්න බැරි කාලෙක අපි මේ පාඩම් සෙට් එකම රුපියල් 3500කට ඔයාලට දෙනවා. ඉතින් මේකේ වටිනාකම මට මෙහෙමයි මෙච්චරයි කියලා හරියටම කියන්න බෑ. ඔයා ගත්ත යාළුවෙක් ඉන්නවා නම් අහලා බලන්න මේක කොච්චර වටිනවද කියලා. ඉතින් සරලව ඒක ගැන දැනුවත් කිරීමක් තමයි අපිට කරන්න ඕනේ වුණේ. මේක ඔයාට ඕන නම් මේ ටියුට් සෙට් එක ඕන නම් රුපියල් 3500කට ඔයාට මේ සෙට් එකම ගන්න පුළුවන්. කරන්න තියෙන්නේ පහත WhatsApp අංකයට ඔයාගේ නම ඇඩ්‍රස් එක අපිට එවන්න. එතකොට අපි ටියුට් සෙට් එක ගෙදරටම කුරියර් කරන්න පුළුවන්.